අම්බේවැල පැත්තට යන ගමන්. බලන්නකෝ අද වටපිටාවේ ලස්සන. සාමාන්‍යයෙන් අම්බේවැල කියන්නේ නිතරම මීදුමෙන් වැහිලා ගිය වැහි පොද නිතරම වැටෙන සීතල පළාතක්. හැබැයි අද නම් ලස්සනට ඉර පායලා මීදුමත් පොඩ්ඩක්වත් තිබුණේ නැහැ. මේ අපි පහු කරන්නේ පට්ටිපොළ ස්ටේෂන් එක. මෙතනින් දකුණට තියෙන පාරට හරවලා තමයි අඹේවැල ෆාම් එකට යන්න ඕනි. ඔන්න ඉතින් අපි අඹේවැල වැව ළඟ නැවතිලා බදුළු කෝච්චිය යනවත් බැලුවා. මෙතන ඔයාලට පෙන්වන්න තව ලස්සන දෙයක් තියෙනවා. මීට කලින් මෙතන දැකලා තියෙනවද කියලා බලන්නකෝ. මේ තමයි අඹේවැල වැවේ පිටවාන. පසුගිය දවසේ හොඳට වැහැවු හින්දා වතුර ස්පිල් කරනවා. ගොඩක් කට්ටිය අඹේවැල ගිහින් තිබුණාට මේ දර්ශනය දකින්න වෙන්නේ ටික කලාතුරකින්. අපි දැන් වැව පහු කරගෙන ඇවිදින් ෆාම් එකට ගොඩක් දුරට ලං වෙලා ඉන්නේ. මේ තියෙන්නේ අඹේවැල නිව්සීලන්ත ෆාම් එකේ මේන් එන්ට්‍රන්ස් එක. කලින් එකට වඩා නම් ටිකක් වෙනස් කරලා හදලා තියෙන්නේ. මෙතනින් ඇතුළට ගිහිල්ලා ටිකට් එකක් අරන් තමා ඇතුළට යන්න අවසර ගන්න වෙන්නේ. මෙතනින් ඇතුළට ගියාම ඉස්සෙල්ලාම අපිට දකින්න හම්බුනේ කිරිහරක් පට්ටිය. මේ පහළ ගාල් කරලා ඉන්නේ දැනට කිරි දොවා ගන්න කිරියලගෙන. කිරිහරක් පට්ටිය බලලා බිල්ඩින් එකකින් එළියට යන ගමන් තමයි මේ අපි ඉන්නේ. එළියට ගිය ගමන් අපිට පේන්නේ මෙන්න මේ වගේ ලස්සන දර්ශනයක්. ඈතට විහිදුණු තනබි. ඊළඟට අපි ගියේ එළු පට්ටිය බලන්න. මෙතන ලොකු එළුව වගේම අලුත් ඉපදිච්ච පොඩි හුරතල් පැටවුනුත් හිටියා. චූටි එළු පැටවු හරීම හුරතල්. එළු පට්ටිය බැලුවට පස්සේ අපි ඊළඟට බැලුවේ හරක් පට්ටියක්. මෙතන ඉන්නේ තාවම කිරි දොවා ගන්න ගන්නේ නැති. ඒ කියන්නේ ටිකක් තරුණ වයසේ හරක් පැටව. මෙතන එහා පැත්තේ චීස් නිෂ්පාදනාගාරයකුත් තියෙනවා. හැබැයි ඇතුළට යන්න නම් දෙන්නේ නැහැ. ඊළඟට අපි ගියේ හාවුන් නැති කරන ස්ථානය බලන්න. මෙතන වර්ග කිහිපයකම හාවුන් නැති කරනවා. මේ හාවුන් නම් ඇති කරන්නේ මාංශමය අවශ්‍යතා සපුරා ගන්න තමයි. මෙතනින් ඕනි නම් සත්තු මිලදී ගන්නත් පුළුවන්. ගොවිපළ ඇතුලේ කිරිහරවල් දෙකක් තියෙනවා.
මේකෙන් ගොවිපලේ හදන ෆ්‍රෙෂ් මිල්ක්, චීස්, බටර්, යෝගට් වගේ නිෂ්පාදන මිලදී ගන්න හැකියාව තියෙනවා. එතන පොඩි කෑම වර්ගයක් තියෙනවා. මොන හරි කාලා කිරි එකක් බීලා යන්න පුළුවන්. ඊළඟට අපි ගියේ මෙතන ඇති කරන පට්ටි ගොනුන් බලන්න. මේ පට්ටියේ හරක් 3-4 දෙනෙක් ඉන්නවා. සාමාන්‍යයෙන් මේ වැඩුණු හරකෙක්ගේ බර කිලෝ 900ත් 1100ත් අතර වෙනවා කියලා තමයි මේගොල්ලෝ කිව්වේ. මේ සතුන් භයානකයි, ඕනට වඩා ලං වෙන්න එපා කියලා මෙතන ගහලම තියෙනවා. මෙතන ඉන්න පොඩිම සතාගේ වයස අවුරුදු 2ක් විතර තමයි වෙන්නේ. එයා නම් තාම යාව බලා ගන්න අයත් එක්ක හුරතල් වෙවි තමයි ඉන්නේ. මේ ඉන්නේ මෙතන ඉන්න ලොකුම සහ වයසින් වැඩිම හරකා. අපි අද දවසේ ගියපු අම්බේවල චාරිකාව නිමා කරලා අපව නුවරඑළියට එන ගමන් තමයි ඉන්නේ. අපිත් එක්ක වීඩියෝ එක බලන්න එකතු වෙන ඔබ හැමෝටම බොහොම ස්තුතියි.